ඉතින් සිංහල අලුත් අවුරුද්දත් ළඟ ළඟම එන හින්දා මං හිතුවා අපි අවුරුදු කෑම ටිකක් හැදුවොත් හොඳයි කියලා. කොහොමත් ඉතින් මේ අවුරුදු කෑම අපි එකපාරින්ම හැදුවට හරියන්නේත් නෑනේ. ඒක හින්දා අපි දැම්ම ඉඳන් මේ අවුරුදු කෑම ටික හදලා පුරුදු වුණොත් අපිට අවුරුද්දට හරියටම මේ ටික හදා ගන්න පුළුවන් වෙයි. මම ගිය අවුරුද්දේත් කැවුම් කොකිස් වගේ අවුරුදු කෑම ටිකක් හැදුවා. මගේ channel එකේ තියෙන අවුරුදු කෑම කියන playlist එකෙන් ඔයාලට ඒ ටික බලා ගන්න පුළුවන්. මම මෙතන ඒ link එකත් ඔයාලට දාලා තියෙනවා. එහෙනම් ඉතින් අවුරුද්දට අපි හැමෝම හදන කිරිබත් වලින්ම අපි මේ පාර අවුරුදු කෑම ටික හදන්න පටන් ගමු. කිරිබත් හදන්න අපිට ඕන දේවල් තමයි කැකුළු හාල් ග්‍රෑම් 400යි, උක පොල් කිරි කෝප්ප 2මාරක් හෝ 3ක්, ලුණු තේ හැඳි 2යි, වතුර කෝප්ප 3ක් හෝ 4ක්. ඉස්සෙල්ලාම කැකුළු හාල් ටික හොඳට හොදලා අරගෙන ඔයාලා කිරිබත් හදන භාජනයට දාගන්න. දැන් මේ හාල් ටික වැහෙන මට්ටමට එනකන් වතුර දාලා බත්තු වෙන විදිහටම කැකුළු හාල් ටික උයා ගන්න. මේ අතරේදී පොල් කිරි වලට ලුණු ටික දාලා හොඳට කලවම් කරගන්න. දැන් කැකුළු හාල් ටික හොඳට ඉදුණට පස්සේ පොල් කිරි ටික දාගන්න. පොල් කිරි ටික දාලා හොඳට කලවම් කරලා මද ගින්දරේ කිරිබත් ටික උයා ගන්න. මේ කිරිබත් එක ලිපෙන් බා ගන්න කම්ම සැරින් සැරේ හොඳට කලවම් කරන්න ඕනේ. නැත්නම් එහෙම යට ටික අඩිය අල්ලනවා. කිරි ටික ඔක්කොම හිඳිලා මෙන්න මේ වගේ කිරිබත් ටික හොඳට ගුලි වෙන ගානට ආවහම මේක ලිපෙන් බා ගන්න. දැන් මේ කිරිබත් ටික ලෑල්ලකට හරි ට්‍රේ එකකට හරි දාලා හොඳට තුනී කරලා කෑලි වලට කපා ගන්න. මේ විදිහට හදපුවාම ඔයාලට වරදින්නේ නැතුව රසම රස කිරිබත් එකක් හදාගන්න පුළුවන්. මේ වගේ තවත් ගොඩක් අවුරුදු කෑම මගේ dailylife.lk site එකේ අප්ලෝඩ් කරලා තියෙනවා. අපි එහෙනම් අනිත් දවසේ අවුරුදු කෑම මේසෙට තියන්න රසම රස අල ටොෆි එකක් හදමු. ඒ වීඩියෝ එකත් බලා ගන්න මගේ channel එක subscribe කරලා bell icon එකත් press කරන්න අමතක කරන්න එපා.